හායි මම චිත්‍රාංගි රොඩ්රිගෝ අද මම ගැස්ම සමග එකතු වෙලා ඔයාට තව ලස්සන ඉයරින් දෙකක් ගොතන්න උගන්වන්නයි ආවේ. අපි ගොඩාක් ඉයරින්ස් හැදුවා. අද මම කියලා දෙන්න හදන්න ස්පයිරල්. ඒ කියන්නේ කැරකිලා ලස්සනට දිගට ගොතා ගන්න පුළුවන් ඉයරින් එකක් තමයි ගොතන්න කියලා දෙන්න හදන්නේ. ඉතින් ඔයා ගැස්ම සමග හැමදාම එකතු වෙලා හිටියොත් අපිට ලස්සන දේවල් ඉගෙන ගන්න පුළුවනි. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ ස්පයිරල් ඉයරින් එක ගොතා ගන්න කියලා. දැන් ඔයාට මම කිව්වර ස්පයිරල් ඉයරින් එක තමයි මේක. ස්පයිරල් කියලා කියන්නේ මේක අර ලස්සනට උම කැරකිලා තියෙන ඉයරින් එකක්. ඒ වගේම මෙහෙම දිගට දාන්න පුළුවන් එකක්. හරි. මේක ඔයාට ඕන පාටකින් හදන්න පුළුවනි. හරි ලස්සනයි මේක හදන්නත් හරි ලේසි. ඉතින් මං අද හදන්නේ මේක ඔයා දන්නවනේ මේ T10 නූල් එක. හරි. මං හදනවා කහ පාටයි දම් පාටයි එකතු කරලා. හරි. T10 නූල. හරි. ඒ වගේම ඔයාට ඕන නම්බර 8 නූලෙනුත් කරන්න පුළුවනි. ඒ වගේම කැරලි නූල් වලිනුත් කරන්න පුළුවන්. ඉතින් ඔයා ඒ නූල් වලින් කැමති එකකින් ඒක ඔයාට පාවිච්චි කරන්න පුළුවනි. ඒ වගේම මේ කටුව නම්බර මිලිමීටර 2 හුක් එක. හරි. ඒ වගේ තව මම කරලා තියෙන මේ මිලිමීටර 2 හුක් එකකින්. ඒ වගේම ඔයාට 1.75 එකකිනුත් කරන්න පුළුවන් පොඩක් හීනියට ගන්න ඕන. හරිද? එතකොට ඊට පස්සේ අපිට ඕන වෙනවා මේ වගේ මේ ඉයරින් අර මේ එකට අල්ලන මේ දැන් මම මෙතන මේ අල්ලලා තියෙන මේ හුක් එක. හරි. ඒ හුක් එක මේවා තියෙනවා මේ ගෝල් පාටින් තියෙනවා සිල්වර් පාටින් තියෙනවා. ඒ වගේම මේකට මේ අර ජම්ප් රින් එක කියන එකත් අවශ්‍ය වෙනවා. එතකොට අර මේක අර දෙපැත්තට කැරකෙන විදිය තමයි ඒකෙන් වෙන්නේ. ඒ වගේ මේකෙත් ලොකු එක මේ විදියට ටිකක් ලොකු ප්‍රමාණයක් තියෙනවා. හරි. ඒ වගේම මේ මම මේ සිල්වර් එක පෙන්නන එක මේ වගේ පොඩි ප්‍රමාණයක් එකක් තියෙනවා. ඔයාට කැමති එකකින් මේක ගන්නත් පුළුවන්. හරි. ඒ වගේම ඊට පස්සේ අපිට ඕන වෙනවා මේකට මේ යූ ටිකක් අවශ්‍ය වෙන උඩ අලවන්න. ඒ වගේම මේ වගේ මේ අඬුවක්. හරි. මේක නැත්තම් කමක් නෑ. මොකද මේ අපි මේ ජම්ප් රින්ගින් කියන එක අපිට මෙහෙම අතින් වුණත් මේක මෙතනින් මේ විදියට මෙහෙම දිග අරගන්න පුළුවන්. දැක්කද? මේ විදියට මෙහෙම දිග අරින්න පුළුවන්. ඒක ගැන ඉච්චර ලොකුවට මේක නැත්තම් හිතන්න එපා. මේ විදියට දිග අරින්නත් පුළුවන්. මේ විදියට ලස්සනට අපිට ලං කරගන්නත් පුළුවන්. කතුරෙන් හරි අල්ලලා ඒක කරන්න පුළුවන්. හරි. දැන් මේකට මම ඉස්සෙල්ලම පාවිච්චි කරන්නේ මේ කහ පාට එක හින්දා අවශ්‍ය වෙනවා අපිට කහ පාට ගන්න නූල මොන පාට වුණත් මේ විදියට චේන් 32ක් ගොතා ගන්න ඕන. හරි. මම මේ දැන් චේන් 32ක් මෙතන ගොතලා තියෙනවා. ඔයාලට පේනව නේද? මේ චේන් එක තද කරන්න එපා. තද කරොත් මොකද අපිට චේන් ගණන් කරන්නත් බෑ. අපේ ඊට පස්සේ තියෙන අපිට වැඩේ කරන්නත් බෑ. හරි. මේ විදිහේ 32ක් ගොතා ගත්තයින් පස්සේ අපි ආපස්සට මේ පැත්තට 1 2 3. හරි. තුන්වෙනි චේන් එකෙන් පටන් ගන්න. මේ විදියට නූල ඔතාගෙන අතේ තුන්වෙනි චේන් එකට අපි ඩබල් ක්‍රොෂේ මේ විදියට චේන් මේ හුක් එකට එතුවා 1 2 3. තුන්වෙනි චේන් එකට මේ විදියට ඩබල් ක්‍රොෂේ ඒ චේන් එකටම ඩබල් ක්‍රොෂේ 3ක් දාන්න ඕනේ. මේ විදියට දෙසරයක් පාස් කරා. ඊට පස්සේ ආයිත් මෙහෙම පාස් කරා. දැන් ඔන්න එක ඩබල් ක්‍රොෂේ එකයි. හරි. ඊට පස්සේ දැන් දෙවැනි එක. ඒ චේන් එකටමයි. හරි. එම චේන් එකටමයි. ආයිසර දැන් ඔන්න මේ දෙවෙනි ඩබල් ක්‍රොෂේ එක මෙහෙම දෙකකින් පාස් කරා. ඊළඟට මේ දෙකෙන් පාස් කරා. දැන් ඔන්න තුන්වෙනි ඩබල් ක්‍රොෂේ එක. මේ විදියට ඒ චේන් එකටම තුන්වෙනි ඩබල් ක්‍රොෂේ එකත් ඔන්න දෙකකින් පාස් කරා. මේ විදියට ඊළඟකින් පාස් කරා. හරි. තුන්වෙනි චේන් එකෙන් අපි පටන් ගන්නවා. දැන් ඔයා ඊට පස්සේ දැන් මේක ඊළඟ චේන් එකට යනකොට පොඩ්ඩක් මේ මාත්‍යින් මේක හරි ගස්සලා බලන්න හරියට දැන් ඔයාගේ චේන් එක තියෙනවද කියලා. දැන් ඊළඟ චේන් එක. හරි. ඊළඟ චේන් එකටත් අපි මේ විදියට ඩබල් ක්‍රොෂේ 3ක් දාන්න ඕනේ. 1යි 2යි 3යි. හරි. මේක පොඩ්ඩක් අර ඔයාට බුරුල් වෙලා වගේ චේන් එක පෙවුනට ඒක ප්‍රශ්නයක් කරගන්න එපා. මොකද අපේ වැඩේ ඉවරනකොට අපි මේක ලස්සනට හයියට එනවා. හරි. දැන් ඊළඟ මේ දැන් ඉදිරියට යන හැම චේන් එකටම ඔයා එක චේන් එකකට ඩබල් ක්‍රොෂේ 3 ගානේ දාගෙන යන්න ඕනේ. හරිද? පැහැදිලි නේද? මේ විදියට ගත්තා. මේ ඊළඟ චේන් එකට ওই විදියට එකම චේන් එකට ඩබල් ක්‍රොෂේ මේ විදියට 3ක් දාන්න. හරි. 2යි 3යි. හරි ලේසි. හොඳයි. මේ විදියටම 3ක් දාගෙන යන්න. දැන් මේ ඔයා දැන් මෙතන ඔක්කොම චේන් ඉවර වෙනකම් මෙතනට වෙනකම්ම අන්තිම චේන් එකට යනකම්ම එක චේන් එකට ඩබල් ක්‍රොෂේ 3 ගානේ දාන්න ඕනේ.
මේ ඩබල් ක්‍රොෂේ කොහොම දැම්මයින් පස්සේ අපිට කොහොමද මේක ඉවර වෙන්නේ කියලා. හරි. මේ විදියට ඔයාලට පේනව නේද? මෙහෙම නිකන් මෙහෙම රැලි වෙච්ච එකක් එන්නේ. ස්පයිරල් වෙච්ච එකක් එන්නේ. හරි. දැන් අපි දැන් ඔන්න අන්තිමටම මේක ඇවිල්ලා තියෙන්නේ. හරි. අන්තිම චේන් එකටත් දැන් ඩබල් ක්‍රොෂේ 3ක් දාලා දැන් අපි මේක එක චේන් එකක් දාලා ඉවර වෙලා මෙහෙම හොඳට තද කරලා මේකේ අපි මේ නූල මෙහෙම කපනවා. හරි. දැන් මේ පැත්තනේ දැන් අපේ හොඳ පැත්ත. හරි. දැන් අපි මේ දම් පාට නූල දැන් අපි එකතු කරන්න හදන්නේ මේකට. හරි බලන්න. දැන් අපි ඉවර කරලා දැන් මේ හොඳ පැත්ත මේක අපේ කන පිට පැත්ත. මේ විදියට. හරි. දැන් අපි හොඳ පැත්තටම තමයි දැන් මේ දම් පාට නූල එකතු කරන්න හදන්නේ. හරි. ඔහොම දිග ඇරලා අරගෙන දැන් මොකද මේක රැලි වෙලානේ දැන් තියෙන්නේ. ඔය දම් පාට නූල මේ විදියට මෙන්න අතට දාගෙන මේකේ දැන් අර මුල අපි පටන් ගන්න තැනටම යනවා. හරි. මෙතනට. අපි මුලින්ම පටන් ගත්ත තැනට යනවා. ගිහිල්ලා ඉවර වෙලා අපි මෙතන මේ චේන් එකේ හරි උඩ තියෙන චේන් එකට අපි මේක එකතු කරනවා. මේ විදියට කොහොම දැම්මා. මෙහෙම එක චේන් එකක් කොහොම දාලා තද කරලා අල්ලගත්තා. හරි. අල්ලගෙන ඉවරලා දැන් ඔයා මේ නූල දැන් මේ දිගේ ගෙනියන්න. ඔයා අරන් තියෙන නූල පොඩ්ඩක් මේක අපි දැන් සංගවගෙන මේක යන්න පුළුවන්. හරි. දැන් ඊළඟට අපි මොකක්ද කරන්නේ? මේ හැම චේන් එකකටම සිංගල් ක්‍රොෂේ එකක් දාන්න. හරි. මේ විදියට දැන් ඔන්න මේ ඉස්සරලා චේන් එකට මේ යට තියෙන නූලත් අල්ලලා මෙහෙම සිංගල් ක්‍රොෂේ දෙකක් මේ විදියට. හරිම ලේසි මේක. හරි. ඔය විදියට දිගටම හැම චේන් එකට මේ නූලත් අල්ලගෙනම ඒක කරගෙන යන්න. පැහැදිලිව පේනවා නේද? මේ චේන් එකට මේ විදියට සිංගල් ක්‍රොෂේ. දැන් මේක දිගටම යන්න ඕනේ මේ විදියටම හැම චේන් එකකටම පාට දෙකකින් සිංගල් ක්‍රොෂේ. ඔයාලට කැමති පාටක් පාවිච්චි කරන්න. ඒ වගේ දිගටම ওই විදියට සිංගල් ක්‍රොෂේ දාගෙන යන්න. අගට වෙනකම් මේ දිගටම මේ ඔක්කොන්ටම සිංගල් ක්‍රොෂේ දාගෙන ඔහම එන්න. මේ දැන් අපි අන්තිමටම ඔන්න සිංගල් ක්‍රොෂේ එකක් දාලා තියෙනවා. අන්තිම වෙනකම් මේකට දාලා තියෙනවා. දැක්කද? දැම්මහම දැන් අපිට මේ වගේ ලස්සනට මේක කැරකිලා එන්නේ. ඒ වගේම අපිට ඉතින් හරියට හදන්නත් ඕනේ. හරි. ඊට පස්සේ අපි අන්තිමට උනායින් පස්සේ මෙන්න චේන් එකක් කොටලා ආයිත් ඒකෙත් යාන් එක කපනවා. දැන් මේවා ටික කොහොම තියාගන්න ඔය නූල් කැලි ටික අපිට ඒක මේ දැන් අපි මේකේ ලස්සනට මේ ස්පයිරල් එක මෙහෙම රවුම් වෙන්න ලස්සනට ඔයාට මේක හදන්න පුළුවන් ඔය විදියට. හරි. ඔන්න ඔහොම අතින් ලස්සනට හදලා ඔයා දැන් මෙතන මේ කෙරවලටම ආවයින් පස්සේ මෙතනටම ආවයින් පස්සේ මේ නූල් ටිකත් ඔයා පොඩ්ඩක් මේ ඇතුලෙන් අර මම අර සංගවන්න කියලා දීලා තියෙන විදිය දන්නා නේද? ඔයාට මේ විදියට අස්සෙන් නූල අස්සෙන් දාලා මේක මේ පැත්තට අපි අරගෙන මේ විදියට මෙහෙම නූල අරගෙන. දැන් මේකෙත් මෙතන තියෙනවනේ නූල හරි. ඊට පස්සේ අපි මේක පොඩ්ඩක් වැඩිපුර හරිය පොඩ්ඩක් කොහොම කපනවා. හරි. කපලා ඉවරලා මේක ඇතුළට මෙහෙම නැවෙනවනේ. ඒක නිසා අපි ඕක තියලා ඔයා මෙතන මේ අයිනට මේ යූහූ එකෙන් මෙතන පොඩ්ඩක් මෙහෙම කරලා අලව ගන්නවා. නේ? දැක්කද මම මේකේ අලවලා තියෙන්නේ. ඒ විදියට යූහූ එකෙන් ඇලෙව්වහම මේක පොඩ්ඩක්වත් පේන්නේ නැහැ. හරි. මෙතනට මෙහෙම අලවනවා. අලවල ඉවර වෙලා ඔයා දැන් මේ අර මේ රින් එක තියෙනවනේ මේ ජම්ප් රින් එක තියෙනවනේ දැන් අපි ගත්තා. හරි. ඒකට මේ හුක් එක ඇතුල් කරලා ඉවර වෙලා මෙතන අලවලා ඔයා මේක මෙතනින් පාස් කරලා මේ විදියට උඩට උස්සලා මේක ගන්න ඕනේ. හරි. මේ හරියට හොඳට හයියට හිටින්න. ඊට පස්සේ අල්ල මෙහෙම දාලා ඉවර වෙලා ඔයා ගන්න මේ තියෙනවා නම් මේ ටූල් එක නැත්නම් මේ අතින් උනත් මේක මෙහෙම කරලා ලස්සනට තද කරගන්න පුළුවන්. දැන් මේක අලවගෙන ඉවර වෙලා ඔයා මේක කරන්න ඕන. හරි. මේ විදියට. හරි. අපි බලමු දැන් මේක ඉවර කරායින් පස්සේ කොහොමද කියලා. මේ දෙකක් දැන් මේ අලවලා හයි කරලා මෙතනට. දැක්කද? මුකුත් ඒක වෙන්නේ නැහැ. ඊට පස්සේ හොඳට ඒක තියෙනවා. දැක්කද මේ විදියට ඔයාට ලස්සන ඕන පාටකින් මේක මේ ස්පයිරල් මේ ඉයරින් එක හදාගන්න පුළුවන්. මේ ලස්සන පාටවල වලින් ඕන විදියකට මේක හදන්න පුළුවන්. ඒ වගේම සිල්වර්ද ගෝල් පාටද කියලා ඔයත් ඒක ඔයාට ඒකත් කැමති විදියකට ඔයාට අවශ්‍ය විදියට ඒකත් ගන්න. හරි. දැන් ඔන්න ඕක තමයි අපේ ස්පයිරල් ඉයරින්. හරි. දැන් ඔයා දැක්ක මම කොහොමද මේ ඉයරින් එක ගෙතුවේ කියලා. ඒ වගේම ඔයාට මම කියලා දුන්නා කොහොමද අර හුක්ස් හයි කරගන්නෙත් කියලා. ඉතින් ඒ වගේ ලස්සනට ඒක හයි කරගන්න. ඒ වගේම ලස්සන ඔයා කැමති පාටක් එකතු කරගන්න.
දැන් මං හිතනවා ඔයාට ඒක ලස්සන්ට ස්වයන් රැකියාවක් හැටියටත් දැන් මම කියලා දීලා තියෙන ඉයරින්ග්ස් උත් පාවිච්චි කරලා ලස්සන්ට ඉයරින්ග්ස් හදලා ඒ විදිහට ඔයාට ස්වයන් රැකියාවක් හැටියට ඒව විකුණලා මුදලක් එකතු කරගන්නත් පුළුවනි. ඉතින් අපි තවත් දවසක ලස්සන වීඩියෝ එකකින් ගැස්ම සමග එකතු වෙමු.